අන්‍යොන්හසයෝ යොරබුන් කලින් වීඩියෝ එකෙන් අපි කතා කළා මූලික ස්වර 10 මූලික ව්‍යංජන 14 ඒ වගේම අක්ෂර ලිවීම ගැන. මේ වීඩියෝ එකෙන් ඔයාලට සංයුක්ත ස්වර සහ ද්විත්ව ව්‍යංජන ඒ වගේම අක්ෂර ලිවීම ගැන ඉගෙන ගන්න පුළුවන්. සංයුක්ත ස්වර ඉජුන් මොම් කොරියානු හෝඩියේ සංයුක්ත ස්වර 11ක් තියෙනවා. සංයුක්ත ස්වර කියලා කිව්වම අපිට නමින්ම කියන්න පුළුවන් ස්වර සංයුක්ත වෙලා ඒ කියන්නේ ස්වර එකතු වෙලා හැදෙන ස්වර කියලා. අපි බලමු මේ සංයුක්ත ස්වර 11 මොන ස්වර එකතු වෙලාද හැදෙන්නේ කියලා. පළවෙනි සංයුක්ත ස්වරය ඒ. ඒ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ආ කියන මූලික ස්වරයට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා. ඒ වගේම දෙවැනි සංයුක්ත ස්වරය තමයි යේ. යේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ යා කියන මූලික ස්වරයත් ඊ කියන මූලික ස්වරයත් එකතු වෙලා. තුන්වෙනි සංයුක්ත ස්වරය ඒ. ඒ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ඕ කියන මූලික ස්වරයත් ඊ කියන මූලික ස්වරයත් එකතු වෙලා. හතරවෙනි සංයුක්ත ස්වරය යේ. යේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ යෝ කියන මූලික ස්වරයට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා. ඊළඟට පස්වෙනි සංයුක්ත ස්වරය. ඒ කියන්නේ වා. වා කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ඕ කියන මූලික ස්වරයට ආ කියන මූලික ස්වරය එකතු වෙලා. හයවෙනි සංයුක්ත ස්වරය තමයි වේ. වේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ඕ කියන මූලික ස්වරයට ඒ කියන සංයුක්ත ස්වරය එකතු වෙලා. හත්වෙනි සංයුක්ත ස්වරය තමයි වේ. වේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ඕ කියන මූලික ස්වරයට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා. අටවෙනි සංයුක්ත ස්වරය වෝ. වෝ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ ඌ කියන මූලික ස්වරයට ඕ කියන මූලික ස්වරය එකතු වෙලා. ඊළඟට අපි බලමු නවවෙනි සංයුක්ත ස්වරය. නවවෙනි සංයුක්ත ස්වරය තමයි වේ. වේ කියලා අපිට තවත් සංයුක්ත ස්වරයක් තියෙනවා වචන වලට යෙදෙන විදිය අනුව වෙනස් වෙනවා. අපි නවවෙනි සංයුක්ත ස්වරය හැදෙන්නේ කොහොමද කියලා බලමු. ඌ කියන මූලික ස්වරයට ඒ කියන සංයුක්ත ස්වරය එකතු වෙලා තමයි වේ කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ. 10 වෙනි සංයුක්ත ස්වරය තමයි වී. වී සංයුක්ත ස්වරය හැදෙන්නේ ඌ කියන මූලික ස්වරයට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා. 11 වෙනි සංයුක්ත ස්වරය තමයි යි. යි කියන සංයුක්ත ස්වරය හැදෙන්නේ අ කියන මූලික ස්වරයට ඊ කියන මූලික ස්වරය එකතු වෙලා. ස්වර සංයුක්ත වෙලා එහෙමත් නැත්නම් එකතු වෙලා සංයුක්ත ස්වර 11 නිර්මාණය වෙන්නේ මේ විදිහට. නැවතත් සංයුක්ත ස්වර 11 උච්චාරණය කරමු. පළවෙනි සංයුක්ත ස්වරය ඒ. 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 දෙවැනි සංයුක්ත ස්වරය යේ. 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 තුන්වෙනි සංයුක්ත ස්වරය ඒ. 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 හතරවෙනි සංයුක්ත ස්වරය යේ. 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 පස්වෙනි සංයුක්ත ස්වරය වා. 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 හයවෙනි සංයුක්ත ස්වරය වේ. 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 හත්වෙනි සංයුක්ත ස්වරය වේ. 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 අටවෙනි සංයුක්ත ස්වරය වෝ. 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 නවවෙනි සංයුක්ත ස්වරය වේ. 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 10 වෙනි සංයුක්ත ස්වරය වී. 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 11 වෙනි සංයුක්ත ස්වරය යි. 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 දැන් ඔයාලා සංයුක්ත ස්වර 11 ඉගෙනගෙන ඉවරයි.
ඒ වගේ මේ සංයුක්ත ස්වර 11 හැදෙන විදිහත් ඉගෙනගෙන ඉවරයි. දැන් අපි බලමු සංයුක්ත ස්වර 11 කොහොමද ලියන්නේ කියලා. මේ අක්ෂර ලියන්නෙත් අක්ෂර ලිවීමේ නීතියට අනුව. ඒ කියන්නේ ඉහළ සිට පහළටත් එහෙමත් නැත්නම් වමේ සිට දකුණටත් කියන නීතියට අනුව. සංයුක්ත ස්වර ලිවීම. පළවෙනි සංයුක්ත ස්වරය ඒ කියන සංයුක්ත ස්වරය අපි ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, ඒ වගේම වමේ සිට දකුණට රේඛාවක් සහ නැවතත් ඉහළ සිට පහළට රේඛාවක් විදියට. දෙවැනි සංයුක්ත ස්වරය තමයි යේ කියන සංයුක්ත ස්වරය අපි ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, දෙවැනියට වමේ සිට දකුණට රේඛාවක්, නැවතත් වමේ සිට දකුණට රේඛාවක් සහ ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. තුන්වෙනි සංයුක්ත ස්වරය තමයි ඒ කියන සංයුක්ත ස්වරය ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක්, ඉහළ සිට පහළට රේඛාවක් සහ නැවතත් ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. හතරවෙනි සංයුක්ත ස්වරය තමයි යේ කියන සංයුක්ත ස්වරය ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක්, නැවතත් වමේ සිට දකුණට රේඛාවක්, ඊළඟට ඉහළ සිට පහළට රේඛාවක්, නැවතත් ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. පස්වෙනි සංයුක්ත ස්වරය වා සංයුක්ත ස්වරය ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, දෙවනුව වමේ සිට දකුණට රේඛාවක්, තෙවනුව ඉහළ සිට පහළට රේඛාවක්, සිව්වෙනුව වමේ සිට දකුණට රේඛාවක් විදිහට. හයවෙනි සංයුක්ත ස්වරය වේ සංයුක්ත ස්වරය ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, දෙවනියට වමේ සිට දකුණට රේඛාවක්, තුන්වෙනියට ඉහළ සිට පහළට රේඛාවක්, හතරවෙනුවට වමේ සිට දකුණට රේඛාවක් සහ පස්වෙනුවට ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. හත්වෙනි සංයුක්ත ස්වරය වේ සංයුක්ත ස්වරය ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, දෙවනියට වමේ සිට දකුණට රේඛාවක්, තුන්වෙනුවට ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. අටවෙනි සංයුක්ත ස්වරය වෝ සංයුක්ත ස්වරය අපි ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක්, දෙවනියට ඉහළ සිට පහළට රේඛාවක්, තුන්වෙනියටත් නැවතත් වමේ සිට දකුණට රේඛාවක් සහ හතරවෙනුවට ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. නවවෙනි සංයුක්ත ස්වරය වේ සංයුක්ත ස්වරය අපි ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක්, දෙවනුවට ඉහළ සිට පහළට රේඛාවක්, තෙවනුවට නැවතත් වමේ සිට දකුණට රේඛාවක්, සිව්වෙනුවට ඉහළ සිට පහළට රේඛාවක් සහ පස්වෙනුවට ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. 10 වෙනි සංයුක්ත ස්වරය වී සංයුක්ත ස්වරය ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක්, දෙවනුවට ඉහළ සිට පහළට රේඛාවක්, තෙවනුවට ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. 11 වෙනි සංයුක්ත ස්වරය සංයුක්ත ස්වරය ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක් සහ ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. මේ විදිහට තමයි අක්ෂර ලිවීමේ නීතියට අනුව සංයුක්ත ස්වර 11 ලියන්නේ. ඊළඟට අපි අක්ෂර නිර්මාණය කරමු. මම කලින් වීඩියෝ එකේ ඔයාලට කියලා දුන්නා අක්ෂරයක් හැදෙන්න ඕන නම් ව්‍යංජනයකට ස්වරයක් එකතු වෙන්න ඕන කියලා. එතකොට අපි පළවෙනි වීඩියෝ එකේ අක්ෂර නිර්මාණය කළා ව්‍යංජන වලට ස්වර එකතු කරලා. ඉතින් මේකෙදි සංයුක්ත ස්වර වලට ව්‍යංජන එකතු කරලා අපි කොහොමද අක්ෂර හැදෙන්නේ කියලා බලමු. මුලින්ම අපි ශබ්දයක් නැති මූලික ව්‍යංජනය අරගෙන බලමු කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා.
ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට ඒ සංයුක්ත ස්වරය එකතු වුණාම ඒ සංයුක්ත ස්වරාක්ෂරය හැදෙනවා. ඒ වගේම ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට යේ සංයුක්ත ස්වරය එකතු වුණාම යේ සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ඊළඟට ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට ඒ සංයුක්ත ස්වරය එකතු වුණාම ඒ සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට යේ සංයුක්ත ස්වරය එකතු වෙලා යේ සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ඒ වගේම ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වා සංයුක්ත ස්වරය එකතු වෙලා වා සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වේ සංයුක්ත ස්වරය එකතු වෙලා වේ සංයුක්ත ස්වරාක්ෂරය මේ විදියට නිර්මාණය වෙනවා. ඒ වගේම ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වේ සංයුක්ත ස්වරය එකතු වෙලා වේ සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වෝ සංයුක්ත ස්වරය එකතු වුණාම වෝ සංයුක්ත ස්වරාක්ෂරය මේ විදිහට නිර්මාණය වෙනවා. ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වේ කියන සංයුක්ත ස්වරය එකතු වෙලා වේ කියන සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. ඊළඟට ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට වී කියන සංයුක්ත ස්වරය එකතු වෙලා වී කියන සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. අවසානයේට ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට අයි කියන සංයුක්ත ස්වරය එකතු වෙලා අයි කියන සංයුක්ත ස්වරාක්ෂරය නිර්මාණය වෙනවා. මේ මූලික ව්‍යංජනයට කිසිදු ශබ්දයක් නැති නිසා සංයුක්ත ස්වර අක්ෂරවල ශබ්දය නැත්නම් උච්චාරණය සංයුක්ත ස්වරවල උච්චාරණයම ගන්නවා. මේ විදියටම අපිට මූලික ව්‍යංජන 14ට සංයුක්ත ස්වර 11 එකතු කරලා අක්ෂර නිර්මාණය කරන්න පුළුවන්. දැන් අපි ඒ අක්ෂර කොහොමද නිර්මාණය වෙන්නේ කියලා බලමු. මුලින්ම අපි මූලික ව්‍යංජන 14 මතක් කරගමු. ඔයාලට මතක ඇතිනේ මූලික ව්‍යංජන 14 තියෙන්නේ හල් ස්වරූපයෙන්. පළවෙනි මූලික ව්‍යංජනය හල් කයන්න, හල් ගයන්න. ඊළඟට හල් නයන්න. ඊළඟ අක්ෂරය හල් තයන්න, හල් දයන්න. ඊළඟ මූලික ව්‍යංජනය හල් ලයන්න, හල් රයන්න. ඊළඟට හල් මයන්න. ඊළඟට හල් පයන්න, හල් බයන්න. ඊළඟට හල් සයන්න. ඊළඟට තියෙනවා ශබ්දයක් නැති මූලික ව්‍යංජනය. ඊළඟ මූලික ව්‍යංජනය හල් චයන්න, හල් ජයන්න. ඊළඟට මහා ප්‍රාණ හල් චයන්න. ඊළඟට මහා ප්‍රාණ හල් කයන්න. ඊළඟට මහා ප්‍රාණ හල් තයන්න. ඊළඟට මහා ප්‍රාණ හල් පයන්න. ඊළඟට අල් හයන්න. මේ මූලික ව්‍යංජන 14ට ඒ යේ වා වේ වෝ වේ වී අයි කියන සංයුක්ත ස්වර 11 එකතු කරාම මෙන්න මේ විදිහට තමයි අක්ෂර නිර්මාණය වෙන්නේ. මුලින්ම හල් කයන්න, හල් ගයන්න කියන ව්‍යංජනය ගමු. ඒකේ අපි හල් කයන්න කියන උච්චාරණයට තමයි මුලින්ම බලන්නේ. හල් කයන්නට ඒ කියන සංයුක්ත ස්වරය එකතු වුනහම කේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් කයන්නට හල් කයන්න කියන ව්‍යංජනයට යේ කියන සංයුක්ත ස්වරය එකතු වෙලා කේ කියලා අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් කයන්නට ඒ කියන සංයුක්ත ස්වරය එකතු වුනහම කේ කියන අක්ෂරය නිර්මාණය වෙනවා. ඊළඟට හල් කයන්නට යේ කියන සංයුක්ත ස්වරය එකතු වුනහම කේ කියන අක්ෂරය නිර්මාණය වෙනවා. හල් කයන්නට වා කියන සංයුක්ත ස්වරය එකතු වෙලා ක්වා කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් කයන්නට වේ කියන සංයුක්ත ස්වරය එකතු වෙලා ක්වේ කියන අක්ෂරය හැදෙනවා. හල් කයන්නට
වේ කියන සංයුක්ත ස්වරය එකතු වුනහම ක්වේ කියන අක්ෂරය තමයි හැදෙන්නේ. හල්කා යන්නට වෝ කියන සංයුක්ත ස්වරය එකතු වුණාට පස්සේ පෝ කියන අක්ෂරය හැදෙනවා. හල්කා යන්නට වේ කියන ස්වරය එකතු වුණාට පස්සේ ක්වේ කියන අක්ෂරය හැදෙනවා. හල්කා යන්නට වී කියන ස්වරය එකතු වුනහම ක්වි කියන අක්ෂරය හැදෙනවා. හල්කා යන්නට අයි කියන සංයුක්ත ස්වරය එකතු වෙලා කයි කියන අක්ෂරය හැදෙනවා. ඊළඟට අපි බලමු දෙවනි උච්චාරණය අල් ගයන්නට කොහොමද අක්ෂර හැදෙන්නේ කියලා. හල් කයන්නට නිර්මාණය වුණා වගේම හල් ගයන්නටත් ඒ ස්වරයට එකතු වෙලා ගේ, යේ ස්වරයට එකතු වෙලා ගේ, ඒ ස්වරයට එකතු වෙලා ගේ, යේ ස්වරයට එකතු වෙලා යේ, වා ස්වරයට එකතු වෙලා ග්වා, වේ ස්වරයට එකතු වෙලා ග්වේ, වේ ස්වරයට එකතු වෙලා ග්වේ, වෝ ස්වරයට එකතු වෙලා ග්වෝ, වේ ස්වරයට එකතු වෙලා ග්වේ, වී ස්වරයට එකතු වෙලා ග්වී, අයි ස්වරයට එකතු වෙලා ගයි කියන අක්ෂර තමයි හැදෙන්නේ. දෙවැනි මූලික ව්‍යංජනය හල් නයන්න. හල් නයන්නට සංයුක්ත ස්වර එකතු වුණාම මෙන්න මේ විදිහට තමයි අක්ෂර නිර්මාණය වෙන්නේ. හල් නයන්නට ඒ ස්වර එකතු වෙලා නේ, හල් නයන්නට යේ ස්වර එකතු වෙලා ඤේ. එතකොට ඒ ස්වර එකතු වුණාම නේ අක්ෂරය හැදෙනවා. යේ ස්වරයට එකතු වුණාම නේ කියන අක්ෂරය හැදෙනවා. වා ස්වරයට එකතු වෙලා න්වා කියන අක්ෂරය හැදෙනවා. වේ ස්වරයට එකතු වෙලා නේ කියන අක්ෂරය හැදෙනවා. වේ කියන ස්වරයට එකතු වෙලා න්වේ කියන අක්ෂරය හැදෙනවා. වෝ ස්වරයට එකතු වුණාම නෝ කියන අක්ෂරය හැදෙනවා. වේ ස්වරයට එකතු වෙලා න්වේ කියන අක්ෂරය හැදෙනවා. වී ස්වරයට එකතු වුණාම න්වී කියන අක්ෂරය හැදෙනවා. අයි ස්වරයට එකතු වුණාම නයි කියන අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි හල් තයන්න හල් දයන්න. අපි මුලින්ම හල් තයන්න උච්චාරණයට බලමු සංයුක්ත ස්වර 11 එකතු වුණාම කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. හල් තයන්නට ඒ ස්වර එකතු වෙලා තේ අක්ෂරයත්, හල් තයන්නට යේ ස්වර එකතු වෙලා තේ අක්ෂරයත්, හල් තයන්නට ඒ ස්වර එකතු වෙලා තේ අක්ෂරයත්, හල් තයන්නට යේ ස්වර එකතු වෙලා තේ අක්ෂරයත්, හල් තයන්නට වා ස්වර එකතු වෙලා ත්වා අක්ෂරයත්, හල් තයන්නට වේ ස්වර එකතු වෙලා ත්වේ අක්ෂරයත්, හල් තයන්නට වේ ස්වර එකතු වෙලා ත්වේ අක්ෂරය, හල් තයන්නට වෝ ස්වර එකතු වෙලා තෝ අක්ෂරයත් හැදෙනවා. හල් තයන්නට වේ ස්වර එකතු වෙලා ත්වේ අක්ෂරයත්, හල් තයන්නට වී ස්වර එකතු වෙලා ත්වී අක්ෂරයත්, හල් තයන්නට අයි ස්වර එකතු වෙලා තයි අක්ෂරයත් නිර්මාණය වෙනවා. ඊළඟට දෙවන උච්චාරණය හල් දයන්න. හල් දයන්නට ඒ ස්වර එකතු වෙලා දේ, ඊට පස්සේ දියේ, දේ, දියේ, ද්වා, ද්වේ, ද්වේ, ද්වෝ, ද්වේ, ද්වී, දයි කියන අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි හල් අයන්න හල් රයන්න. ඒකෙන් අපි හල් අයන්නට මුලින්ම බලමු කොහොමද සංයුක්ත ස්වර එකතු වෙලා අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. හල් අයන්නට ඒ ස්වරය එකතු වෙලා ලේ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට යේ ස්වරය එකතු වෙලා ලේ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට ඒ ස්වරය එකතු වෙලා ලේ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට යේ ස්වරය එකතු වෙලා ලියේ අක්ෂරය හැදෙනවා. ඊට පස්සේ වා ස්වරය එකතු වෙලා ල්වා අක්ෂරය හැදෙනවා. හල් අයන්නට වේ ස්වරය එකතු වෙලා ල්වේ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට වේ ස්වරය එකතු වෙලා ල්වේ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට වෝ ස්වරය එකතු වෙලා ලෝ අක්ෂරය හැදෙනවා. හල් අයන්නට වේ ස්වරය එකතු වෙලා ල්වේ අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් අයන්නට වී ස්වරය එකතු වෙලා ල්වි අක්ෂරය හැදෙනවා. හල් අයන්නට අයි ස්වරය එකතු වෙලා ලයි අක්ෂරය තමයි හැදෙන්නේ. ඊළඟට තියෙන දෙවනි උච්චාරණය. දෙවනි උච්චාරණය හල් රයන්න. හල් රයන්නට ඒ එකතු වුනහම රේ, යේ එකතු වුනහම රේ, ඒ එකතු වෙලා රේ, යේ එකතු වුනහම රේ, වාට එකතු වුනහම වා, වේට එකතු වුනහම රේ, වේ ස්වරයට එකතු වුනහම රේ, වෝ ස්වරයට එකතු වුනහම රෝ, වේ ස්වරයට එකතු වුනහම රේ, වී ස්වරයට එකතු වෙලා රුයි,
අයි ස්වරයට එකතු වුනහම රයි අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි හල් මයන්න. හල් මයන්නට ඒ ස්වරය එකතු වෙලා මේ, හල් මයන්නට යේ ස්වරය එකතු වෙලා මේ, හල් මයන්නට ඒ ස්වරය එකතු වෙලා මේ, හල් මයන්නට යේ ස්වරය එකතු වෙලා මේ, හල් මයන්නට වා ස්වරය එකතු වෙලා म्या, හල් මයන්නට වේ ස්වරය එකතු වෙලා මේ, හල් මයන්නට වේ ස්වරය එකතු වුනහම මේ, හල් මයන්නට වෝ ස්වරය එකතු වුනහම මෝ, හල් මයන්නට වේ ස්වරය එකතු වුනහම මේ, හල් මයන්නට වී ස්වරය එකතු වෙලා වී, අයි ස්වරයට එකතු වුනහම මයි අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි හල් පයන්න හල් බයන්න. අපි පළවෙනි උච්චාරණය හල් පයන්නට බලමු කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. හල් පයන්නට ඒ ස්වරය එකතු වෙලා අපේ, හල් පයන්නට යේ ස්වරය එකතු වෙලා අපේ, හල් පයන්නට ඒ ස්වරය එකතු වෙලා අපේ, හල් පයන්නට යේ ස්වරය එකතු වෙලා අපේ, හල් පයන්නට වා ස්වරය එකතු වෙලා අප්වා, හල් පයන්නට වේ ස්වරය එකතු වෙලා අපේ, හල් පයන්නට වේ ස්වරය එකතු වුනහම අපේ, හල් පයන්නට වෝ ස්වරය එකතු වෙලා අප්වෝ, හල් පයන්නට වේ ස්වරය එකතු වෙලා අප්වේ, හල් පයන්නට වී ස්වරය එකතු වෙලා අප්වී, හල් පයන්නට අයි ස්වරය එකතු වුනහම පයි. ඊළඟට අපි බලමු දෙවනි උච්චාරණය හල් බයන්නට කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. හල් බයන්නට ඒ ස්වරය එකතු වුනහම බේ, යේ ස්වරය එකතු වුනහම බ්යේ, ඒ ස්වරය එකතු වුනහම බේ, යේ ස්වරය එකතු වුනහම බ්යේ, වා ස්වරයට එකතු වුනහම බ්වා, වේ ස්වරයට එකතු වුනහම බේ, වේ ස්වරයට එකතු වුනහම බේ, වෝ ස්වරයට එකතු වුනහම බෝ, වේ ස්වරයට එකතු වුනහම බේ, වී ස්වරයට එකතු වෙලා වී, අයි ස්වරයට එකතු වුනහම බයි අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි හල් සයන්න. හල් සයන්නට ඒ ස්වරය එකතු වෙලා සේ, හල් සයන්නට යේ ස්වරය එකතු වෙලා සේ, හල් සයන්නට ඒ ස්වරය එකතු වෙලා සේ, හල් සයන්නට යේ ස්වරය එකතු වෙලා සියේ, හල් සයන්නට වා ස්වරය එකතු වෙලා ස්වා, හල් සයන්නට වේ ස්වරය එකතු වෙලා ස්වේ, හල් සයන්නට වේ ස්වරය එකතු වෙලා ස්වේ, හල් සයන්නට වෝ ස්වරය එකතු වෙලා ස්වෝ, හල් සයන්නට වේ ස්වරය එකතු වෙලා ස්වේ, හල් සයන්නට වී ස්වරය එකතු වෙලා ස්වී, හල් සයන්නට අයි ස්වරය එකතු වෙලා සයි අක්ෂර තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි ශබ්දයක් නැති මූලික ව්‍යංජනය. ශබ්දයක් නැති මූලික ව්‍යංජනයට ඒ ස්වරය එකතු වුනහම ඒ, යේ ස්වරය එකතු වුනහම යේ, ඒ ස්වරය එකතු වුනහම ඒ, යේ ස්වරය එකතු වුනහම යේ, වා ස්වරය එකතු වුනහම වා, වේ ස්වරය එකතු වුනහම වේ, වේ ස්වරය එකතු වුනහම වේ, වෝ ස්වරය එකතු වුනහම වෝ, වේ ස්වරය එකතු වුනහම වේ, වී ස්වරය එකතු වුනහම වී, අයි ස්වරය එකතු වුනහම අයි. මූලික ව්‍යංජනයේ ශබ්දයක් නැති නිසා සංයුක්ත ස්වරයේ ශබ්දයම තමයි ඒ අක්ෂර වලට ලැබෙන්නේ. ඊළඟ අපිට තියෙන මූලික ව්‍යංජනය තමයි හල් ඡයන්න හල් ජයන්න. හල් ඡයන්න පළවෙනි උච්චාරණයට බලමු කොහොමද අක්ෂර හැදෙන්නේ කියලා. හල් ඡයන්නට ඒ ස්වරය චේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට යේ ස්වරය එකතු වෙලා චේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට ඒ ස්වරය එකතු වෙලා චේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට යේ ස්වරය එකතු වෙලා චේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වා ස්වරය එකතු වෙලා ච්වා අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වේ ස්වරය එකතු වෙලා ච්වේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වේ ස්වරය එකතු වෙලා ච්වේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වෝ ස්වරය එකතු වෙලා චෝ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වේ ස්වරය එකතු වෙලා ච්වේ අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට වී ස්වරය එකතු වෙලා චුයි අක්ෂරය හැදෙනවා. හල් ඡයන්නට අයි ස්වරය එකතු වෙලා චයි අක්ෂරය හැදෙනවා. ඊළඟට අපි බලමු දෙවෙනි උච්චාරණය හල් ජයන්නට කොහොමද අක්ෂරය නිර්මාණය වෙන්නේ කියලා. හල් ජයන්නට ඒ ස්වරය එකතු වෙලා ජේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට යේ ස්වරය එකතු වෙලා ජේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට ඒ ස්වරය එකතු වෙලා ජේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට යේ ස්වරය එකතු වෙලා ජේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වා ස්වරය එකතු වෙලා ජ්වා අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වේ ස්වරය එකතු වෙලා ජ්වේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වේ ස්වරය එකතු වෙලා ජ්වේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වෝ ස්වරය එකතු වෙලා ජෝ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වේ ස්වරය එකතු වෙලා ජ්වේ අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වී
ස්වරය එකතු වෙලා ජ්වි අක්ෂරය හැදෙනවා. හල් ජයන්ට යි ස්වරය එකතු වුනහම ජයි අක්ෂරය තමයි හැදෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය මහ ප්‍රාණ හල් ජයන්න. මහ ප්‍රාණ හල් ජයන්නට ඒ ස්වරය එකතු වුනහම ජේ අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් ජයන්නට යේ ස්වරය එකතු වුනහම ජේ අක්ෂරය හැදෙනවා. ඒ වගේම ඒ කියන ස්වරයට එකතු වුනහම හල් ජයන්න ජේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම යේ කියන ස්වරයට එකතු වුනහම ජේ කියන අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වා කියන ස්වරය එකතු වුනහම ජ්වා කියන අක්ෂරය හැදෙනවා. හල් ජයන්නට වේ කියන ස්වරය එකතු වුනහම ජ්වේ කියන අක්ෂරය නිර්මාණය වෙනවා. හල් ජයන්නට වේ කියන ස්වරය එකතු වුනහම ජ්වේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම වෝ කියන ස්වරය එකතු වුනහම ජෝ කියන අක්ෂරය හැදෙනවා. වේ කියන ස්වරය එකතු වෙලා ජ්වේ කියන අක්ෂරය හැදෙනවා. වී කියන ස්වරයට එකතු වුනහම ජුයි කියන අක්ෂරය හැදෙනවා. යි ස්වරයට එකතු වුනහම ජයි කියන අක්ෂරය තමයි නිර්මාණය වෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි මහ ප්‍රාණ හල් කයන්න. මහ ප්‍රාණ හල් කයන්නට ඒ සංයුක්ත ස්වරය එකතු වුනහම කේ අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් කයන්නට යේ සංයුක්ත ස්වරය එකතු වුනහම කේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම ඒ කියන ස්වරය එකතු වුනහම කේ කියන අක්ෂරය හැදෙනවා. යේ කියන ස්වරයට එකතු වුනහම කේ කියන සංයුක්ත අක්ෂරය තමයි හැදෙන්නේ. ඒ වගේම වා කියන ස්වරයට එකතු වුනහම ක්වා කියන අක්ෂරය හැදෙනවා. වේ කියන ස්වරයට එකතු වුනහම ක්වේ කියන අක්ෂරය හැදෙනවා. වේ කියන සංයුක්ත ස්වරයට එකතු වුනහම ක්වේ කියන අක්ෂරය හැදෙනවා. වෝ කියන ස්වරයට එකතු වුනහම කෝ කියලා අක්ෂරය හැදෙනවා. වේ ස්වරයට එකතු වෙලා ක්වේ කියන සංයුක්ත අක්ෂරය හැදෙනවා. වී ස්වරයට එකතු වුනහම ක්වී කියලා අක්ෂරය හැදෙනවා. යි ස්වරයට එකතු වුනහම කයි කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඊළඟ මූලික ව්‍යංජනය තමයි මහ ප්‍රාණ හල් තයන්න. හල් තයන්නට ඒ ස්වරය එකතු වෙලා තේ අක්ෂරය හැදෙනවා. හල් තයන්නට යේ ස්වරය එකතු වෙලා තේ අක්ෂරය හැදෙනවා. ඊළඟට මහ ප්‍රාණ හල් තයන්නට ඒ ස්වරය එකතු වෙලා තේ අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් තයන්නට යේ කියන ස්වරය එකතු වෙලා තියේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් තයන්නට වා කියන ස්වරය එකතු වුනහම ත්වා කියලා අක්ෂරය හැදෙනවා. ඒ වගේම මහ ප්‍රාණ හල් තයන්නට වේ කියන ස්වරය එකතු වෙලා ත්වේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම වේ කියන ස්වරයට එකතු වුනහම ත්වේ කියන අක්ෂරය හැදෙනවා. වෝ කියන ස්වරයට එකතු වුණාට පස්සේ ත්ව කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඒ වගේම වේ කියන ස්වරයට එකතු වුණාට පස්සේ ත්වේ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් තයන්නට වී ස්වරය එකතු වුනහම ත්වි අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් තයන්නට යි ස්වරය එකතු වුණාට පස්සේ තයි කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඊළඟට අපිට තියෙන්නේ 13 වෙනි මූලික ව්‍යංජනය. ඒ කියන්නේ මහ ප්‍රාණ හල් පයන්න. මහ ප්‍රාණ හල් පයන්නට ඒ ස්වරය එකතු වුනහම පේ අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට යේ ස්වරය එකතු වුණාට පස්සේ පේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම හල් පයන්නට ඒ කියන ස්වරය එකතු වුනහම පේ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට යේ කියන ස්වරය එකතු වුනහම පේ කියලා අක්ෂරය හැදෙනවා. ඒ වගේම මහ ප්‍රාණ හල් පයන්නට වා කියන ස්වරය එකතු වුනහම පවා කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඒ වගේම වේ කියන ස්වරයට එකතු වුනහම වේ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට වේ කියන ස්වරය එකතු වුණාට පස්සේ වේ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට වෝ කියන ස්වරය එකතු වුණාට පස්සේ පෝ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට වේ කියන ස්වරය එකතු වෙලා වේ කියන අක්ෂරය හැදෙනවා. මහ ප්‍රාණ හල් පයන්නට වී කියන ස්වරය එකතු වුනහම පී කියලා අක්ෂරය හැදෙනවා. ඒ වගේම මහ ප්‍රාණ හල් පයන්නට යි ස්වරය එකතු වුණාට පස්සේ පයි කියන අක්ෂරය තමයි නිර්මාණය වෙන්නේ. අවසාන මූලික ව්‍යංජනය තමයි අල් හයන්න. අල් හයන්නට ඒ ස්වරය එකතු වුණාට පස්සේ හේ කියන අක්ෂරය හැදෙනවා. අල් හයන්නට යේ කියන ස්වරය එකතු වුණාට පස්සේ හේ කියන අක්ෂරය හැදෙනවා. අල් හයන්නට ඒ කියන ස්වරය එකතු වුණාට පස්සේ හේ කියලා අක්ෂරය නිර්මාණය වෙනවා. අල් හයන්නට යේ කියන ස්වරය එකතු වුණාම හේ කියන අක්ෂරය තමයි හැදෙන්නේ.
ඒ වගේම අල් හයන්නට වා කියන ස්වරය එකතු වුනහම හ්වා කියන අක්ෂරය හැදෙනවා. වේ කියන ස්වරය එකතු වෙලා හේ කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම අල් හයන්නට වේ කියන ස්වරය එකතු වුණාට පස්සේ වේ කියන අක්ෂරය හැදෙනවා. වෝ කියන ස්වරය එකතු වෙලා හෝ කියලා අක්ෂරය හැදෙනවා. ඒ වගේම වේ කියන ස්වරයට එකතු වුණාට පස්සේ හොය කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඒ වගේම වී කියන ස්වරයට එකතු වුණාට පස්සේ හුයි කියන අක්ෂරය නිර්මාණය වෙනවා. අයි කියන ස්වරයට එකතු වෙලා හයි කියලා අක්ෂරය නිර්මාණය වෙනවා. හරි, අපි දැන් සංයුක්ත අක්ෂර කොහොමද හැදෙන්නේ කියලා ඉගෙනගෙන ඉවරයි. ඊළඟට අපි බලමු ද්විත්ව ව්‍යංජන පහ මොනවද? ද්විත්ව ව්‍යංජන පහ ලියන්නේ කොහොමද කියලා. ද්විත්ව ව්‍යංජන. මේ ද්විත්ව ව්‍යංජන පහ දැක්කහම ඔයාලට මේවා කලින් දැකලා තියෙනවා කියලා මතක් වේවි. මොකද අපි කයන්න ඉගෙන ගත්තා, තයන්න ඉගෙන ගත්තා, පයන්න ඉගෙන ගත්තා, සයන්න ඉගෙන ගත්තා, චයන්න ඉගෙන ගත්තා. මේ අකුරු දෙක යෙදිලා තමයි ද්විත්ව ව්‍යංජන හැදෙන්නේ. මුලින්ම අපි බලමු ද්විත්ව හල් කයන්න. ද්විත්ව හල් කයන්න ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක් සහ ඉහළ සිට පහළට රේඛාවක් විදිහට තමයි එක කයන්නක් ලියන්නේ. ඒ විදිහට අපි එක සමානව එක සයිස් එකෙන්ම තව කයන්නක් ඊට ඉදිරියෙන් ලියනවා වමේ සිට දකුණට රේඛාව සහ ඉහළ සිට පහළට රේඛාවක් විදිහට. එහෙම තමයි ද්විත්ව හල් කයන්න නිර්මාණය වෙන්නේ. ඊළඟට අපි බලමු ද්විත්ව හල් තයන්න කොහොමද නිර්මාණය වෙන්නේ කියලා. වමේ සිට දකුණට රේඛාවක් සහ ඉහළ සිට පහළට රේඛාවක් නැවතත් වමේ සිට දකුණට රේඛාවක් විදිහට තමයි අපි ත කියන අක්ෂරය ලියන්නේ. ඒ විදිහටම ආයෙත් වමේ සිට දකුණට රේඛාවක් ඉහළ සිට පහළට රේඛාවක් නැවතත් වමේ සිට දකුණට රේඛාවක් විදිහට තමයි මේ ද්විත්ව තයන්න අපි ලියන්නේ. ඊළඟ ද්විත්ව ව්‍යංජනය තමයි ද්විත්ව පයන්න. ද්විත්ව පයන්න අපි ලියන්නේ ඉහළ සිට පහළට රේඛාවක්, දෙවැනියටත් ඉහළ සිට පහළට රේඛාවක්, තුන්වැනියට වමේ සිට දකුණට රේඛාවක්, හතරවැනියට වමේ සිට දකුණට රේඛාවක්. මේ විදිහට එක පයන්නක් ලියාගත්තට පස්සේ ඊට ඉස්සරහින් ඒ වගේම ඉහළ සිට පහළට රේඛාවක්, දෙවැනියටත් ඉහළ සිට පහළට රේඛාවක්, තුන්වැනියටත් වමේ සිට දකුණට රේඛාවක්, හතරවෙනියට වමේ සිට දකුණට රේඛාවක් විදිහට නැවතත් පයන්නක් ලියා ගන්නවා. එතකොට තමයි ද්විත්ව පයන්න ඒ අක්ෂරය නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. ඊළඟ ද්විත්ව ව්‍යංජන අක්ෂරය තමයි හල් සයන්න. ඒක අපි එක සයන්නක් ලියන විදිය බලමු. ඉහළ සිට පහළට රේඛාවක් ආනතව අඳිනවා. ඒ වගේම දෙවැනියටත් ඉහළ සිට පහළට රේඛාවක් විරුද්ධ පැත්තට ආනත විදියට අඳිනවා. එහෙමනේ අපි සයන්න ලියන්නේ. ඒ වගේ සයනු දෙකක් එකතු වෙලා තමයි ද්විත්ව සයනු අක්ෂරය නිර්මාණය වෙන්නේ. ඊළඟට අපිට තියෙන ද්විත්ව ව්‍යංජනය තමයි අල් චයන්න. අල් චයන්න ලියන්නේ වමේ සිට දකුණට රේඛාවක් ඉහළ සිට පහළට ආනත රේඛාවක් විදිහට අපි එක අඳිනවා. ඊළඟට ආයි ඉහළ සිට පහළට අනිත් පැත්තට ආනත රේඛාවක් අඳිනවා. ඒ විදිහට චයන්න ලියනවා. ඒ වගේම ඉස්සරහින් තවත් චයන්නක් ලියලා ද්විත්ව චයන්න නිර්මාණය කරනවා. දැන් අපි බලමු මූලික ස්වරවලට සංයුක්ත ව්‍යංජන එහෙම නැත්නම් ද්විත්ව ව්‍යංජන එකතු වුනහම කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. මුලින්ම අපි බලමු ද්විත්ව හල් කයන්නට මූලික ස්වර 10 එකතු වුනහම කොහොමද අක්ෂර හැදෙන්නේ කියලා. ද්විත්ව කයන්නට ආස්වරය එකතු වුනහම කා කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම ද්විත්ව කයන්නට යා කියන ස්වරය එකතු වුණාට පස්සේ ક્යා කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඒ වගේම ද්විත්ව කයන්නට ඕ කියන ස්වරය එකතු වුනහම කෝ. ද්විත්ව කයන්නට යෝ කියන ස්වරය එකතු වෙලා ક્યો කියන අක්ෂරය හැදෙන්නේ. ද්විත්ව කයන්නට ඕ කියන ස්වරය එකතු වුණාට පස්සේ කෝ කියන අක්ෂරය හැදෙන්නේ. ද්විත්ව කයන්නට යෝ කියන ස්වරය එකතු වෙලා ક્યો කියන අක්ෂරය හැදෙනවා. ද්විත්ව කයන්නට ඌ ස්වරය එකතු වුණාට පස්සේ කු කියන අක්ෂරය හැදෙන්නේ. ද්විත්ව කයන්නට යූ කියන ස්වරය එකතු වුනහම කියු කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම ද්විත්ව කයන්නට අ ස්වරය එකතු වුනහම ක, ද්විත්ව කයන්නට ඊ ස්වරය එකතු වුනහම කි කියන අක්ෂරය විදියට තමයි අක්ෂර හැදෙන්නේ. ඊළඟට අපි බලමු ද්විත්ව තයන්න. ද්විත්ව තයන්නට ආ ස්වරය එකතු වුනහම තා. ද්විත්ව තයන්නට යා ස්වරය එකතු වුනහම ත්‍යා අක්ෂරය හැදෙන්නේ. ද්විත්ව තයන්නට ඕ ස්වරය එකතු වුනහම තෝ කියන අක්ෂරය හැදෙනවා. ද්විත්ව තයන්නට යෝ කියන ස්වරය එකතු වෙලා ත්‍යෝ කියන අක්ෂරය හැදෙන්නේ.
දිත්තතා යන්නට ඕ කියන ස්වරය එකතු වුනහම තෝ කියන අක්ෂරය හැදෙනවා. දිත්තතා යන්නට යෝ කියන ස්වරය එකතු වෙලා ත්‍යෝ කියන අක්ෂරය හැදෙනවා. දිත්තතා යන්නට ඌ ස්වරය එකතු වුනහම තු. දිත්තතා යන්නට යූ ස්වරය එකතු වුනහම ත්‍යු. ඒ වගේම කියන ස්වරයට එකතු වුණාට පස්සේ ත කියන අක්ෂරය හැදෙන්නේ. ඊ කියන ස්වරයට එකතු වුනහම ති කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඊළඟට අපි දිත්ත පයන්න බලමු. දිත්ත පයන්නට ආ ස්වරය එකතු වුනහම පා. දිත්ත පයන්නට යා ස්වරය එකතු වුනහම ප්යා. දිත්ත පයන්නට ඕ ස්වරය එකතු වුනහම පෝ. දිත්ත පයන්නට යෝ ස්වරය එකතු වුනහම ප්යෝ. දිත්ත පයන්නට ඕ ස්වරය එකතු වුනහම පෝ. දිත්ත පයන්නට යෝ ස්වරය එකතු වුනහම ප්යෝ. දිත්ත පයන්නට ඌ ස්වරය එකතු වුනහම පූ. දිත්ත පයන්නට යූ ස්වරය එකතු වුනහම ප්යු. දිත්ත පයන්නට කියන ස්වරය එකතු වුණාට පස්සේ ප කියන අක්ෂරය හැදෙනවා. ඒ වගේම දිත්ත පයන්නට ඊ ස්වරය එකතු වෙලා පී කියන අක්ෂරය හැදෙනවා. ඊළඟට අපි බලමු දිත්ත සයන්න. දිත්ත සයන්නට ආ ස්වරය එකතු වෙලා සා. දිත්ත සයන්නට යා ස්වරය එකතු වුනහම ස්යා. දිත්ත සයන්නට ඕ ස්වරය එකතු වුනහම සෝ. දිත්ත සයන්නට යෝ ස්වරය එකතු වුනහම ස්යෝ. දිත්ත සයන්නට ඕ කියන ස්වරය එකතු වුනහම සෝ. දිත්ත සයන්නට යෝ කියන ස්වරය එකතු වුනහම ස්යෝ. දිත්ත සයන්නට ඌ ස්වරය එකතු වුනහම සූ. දිත්ත සයන්නට යූ ස්වරය එකතු වෙනහම ස්යූ. දිත්ත සයන්නට කියන ස්වරය එකතු වෙලා ස කියන අක්ෂරය හැදෙනවා. දිත්ත සයන්නට ඊ කියන ස්වරය එකතු වෙලා සී කියන අක්ෂරය හැදෙන්නේ. හැබැයි කොරියානු භාෂාව උච්චාරණය කරන වෙලාවට මේ සයන්නට ඉයන්න හරි ඩබල් සයන්නට ඉයන්න හරි ආවට පස්සේ අපි ඒක උච්චාරණය කරන්නේ ෂී කියලා. එතකොට මේ ඩබල් සයන්නට ඊ ස්වරය එකතු වුණාට පස්සේ අපි උච්චාරණය කරන්නේ ෂී. ඊළඟට අපි බලමු දිත්ත හල් ජයන්නට කොහොමද අක්ෂර නිර්මාණය වෙන්නේ කියලා. දිත්ත හල් ජයන්නට ආ ස්වරය එකතු වුණාට පස්සේ ජා. යා ස්වරයට එකතු වුණාට පස්සේ ජා කියන අක්ෂරය තමයි හැදෙන්නේ. ඕ ස්වරයට එකතු වුණාට පස්සේ චෝ. යෝ ස්වරයට එකතු වුණාට පස්සේ චෝ. ඊට පස්සේ ඕ කියන ස්වරයට එකතු වෙලා චෝ කියන අක්ෂරය හැදෙනවා. යෝ කියන ස්වරයට එකතු වෙලා චෝ කියන අක්ෂරය හැදෙනවා. ඌ ස්වරයට එකතු වුණාට පස්සේ චු කියන අක්ෂරය හැදෙන්නේ. යූ ස්වරයට එකතු වුණාට පස්සේ චියු කියන අක්ෂරය තමයි හැදෙන්නේ. කියන ස්වරයට එකතු වුණාට පස්සේ ච කියන අක්ෂරය හැදෙනවා. ඊ කියන ස්වරයට එකතු වුණාට පස්සේ චි කියන අක්ෂරය හැදෙනවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට සංයුක්ත ස්වර ඒ වගේම සංයුක්ත ව්‍යංජන ඒ කියන්නේ ද්විත්ව ව්‍යංජන ගැන පැහැදිලි කිරීමක් කරා. ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා හිතනවා. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට හල් කිරීම කොටස අරගෙන එන්නම්. කම්සාම්නිදා යොරුබුන්